Hello and welcome to our ICC Men's T20 World Cup 2022 post-match discussion, coming to you live on Lankadeepa, Daily Mirror and Mirror Online, brought to you by HNB. My name is Kalani Kumarasinghe and I'm joined today by sports editor and veteran cricket journalist Daminda Wijesuriya from Lankadeepa and associate sports editor from Daily Mirror Shehan Daniel. Gentlemen, good to have you back on the show. Thank you. Right, it has been a very eventful morning for us today as we witnessed the Sri Lanka versus Netherlands match. But before we go on to the discussion, let's take a quick recap of what happened today. Sri Lanka qualified to the Super 12, holding off the Netherlands to win by 16 runs. Kusal Mendes scored 79 before being dismissed in the final over of Sri Lanka's innings. Sri Lanka ended on 162 for 6, and in reply, Dutch opener Max O'Dowd carried his bat to score 71 not out. But it was not enough for the Netherlands to complete the run chase. Leg spinner Wanidul Hasaranga and Mahesh Theekshana shared 5 wickets to restrict the Dutch to 146 for 9. So, like I said, it's been a very eventful morning. Daminda, how do you assess our trip today? අපේ නුම මම ඒක හඳුන්වන්නේ බොහොම දක්ෂ වෛද්‍යවරු කණ්ඩායමක් ශල්‍යාගාරයකට ගිහිල්ලා කිසිම අත්තරදීමක් වෙන්න ඉඩ නොතබා සාර්ථක කරපු සත්කමක් විදිහට. ඒ කියන්නේ දැන් අපි තරඟාවලියේ පළවෙනි තරඟේ ලකුණු 55කින් පෙරදිලා යන්නේම නැතුව ඉන්නවා. එහෙම ඉඳලා දෙවෙනි තරඟයේදී අපි ලකුණු 55 දෙවෙනි තරඟයේදී ලකුණු 73කින් දිනලා අපි අර ඉස්ලාම ඍණ වෙච්ච ලකුණු වේගයේ ශුද්ධ ලකුණු වේගයේ දන කරගන්න. ඊට පස්සේ දැන් අද තරඟයට යනකොට අද තරඟය සම අවදානම් තත්ත්වයක තියෙන්නේ. කියන්නේ අපි දිනන්නම ඕනේ පෙරදුනොත් අපි එළියට යනවා. බැරි වෙලාවට පෙරදුනත් නැමිබියා පර්ධනකම් බලන් ඉන්න එනවා. ඔය වගේ කතන්දර ගොඩක්. එහෙම තියෙද්දි අපි කාසිපාසි දිනලා තුලට ගියාම පළවෙනි ඕවර 6 ඉවර වෙනකන් අපිට තියෙන ලකුණු 36යි බෝඩ් එකේ. හොඳටම මදි. හැබැයි එකලඟ ඒ මදිවට එකලඟ විකට් දෙකක් යනවා. පිට බෝල් දෙකකදී විකට් දෙකක් යනවා. ඊට පස්සේ චරිත් අසලංක ටීම් එක ඇතුළට ආවට පස්සේ පිටිට ආවට පස්සේ තමයි මේ හැමදේම වෙනස් වෙන්න ගන්නේ. එතන ඉඳලා හැම ඕවර දෙකකටම සැරයක් ලකුණු 18ක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක් බෝඩ් එකට එකතු වෙනවා. ඒ කියන්නේ ඒක මම කිව්වොත් ඕවර 8ේදී තියෙන ලකුණු 48යි විකට් දෙකකට ඕවර 10ේදී 60ට විකට් දෙකයි 12ේදී 78ට විකට් දෙකයි 14දී 96ට විකට් දෙකයි 16දී 119ට විකට් තුනයි 18දී 138ට විකට් 4යි 20දී 162ට විකට් 6යි. මෙන්න මේ වගේ මේ සෑම ඕවර් දෙකකටම සැරයක් ලකුණු 18ක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක් එකතු වෙනවා. ඒක වෙන්නේ අන්තිම ඕවර 12. ඒ කියන්නේ පළවෙනි ඕවර 8 ගියාට පස්සේ එතනින් එහා පැත්තේ ගහන අන්තිම ඕවර 8ට 10ට 12ට සමාන ලකුණු අන්තිම ඕවර 12ට ලකුණු 120ක් එකතු වෙනවා. ඉතින් මේක තමයි මේ නෙදර්ලන්ත කණ්ඩායම පීඩනයට පත් කරන ලකුණු සංඛ්‍යාව. ඒ කියන්නේ 160 මායිමින් එහා පැත්ත. ඊට පස්සේ පන්දු යැවීමේදීත් ඒ වගේම මේ හොඳ දේවල් තමයි සිද්ධ වෙන්නේ. අපිට පළවෙනි දෙවෙනි ඕවරේ ලකුණු 9ක් ගන්නවා. එනවා ඊට පස්සේ අපේ ක්‍රීඩක විශේෂයෙන් අපි අමතක කරන නරකයි අපේ ඉන හොඳම වේග පන්දු යවන්න ඕන දෙදෙනා. තුවාල වෙලා එළියේ ඉන්නේ. නමුත් අනිත් අයන් ඇවිල්ලා ඒක හරි විදිහට පාලනය කරගන්නවා. විශේෂයෙන් බිනුර ෆර්නෑන්ඩෝ එයා දිගින් දිගටම ලෙග් ස්ටම්ප් එක ඇටැක් කරාගෙන හිටියා. හැබැයි ඒක නිසා තමයි යාට විකට් එක ගන්න පුළුවන් වුණේ. ඔය විදිහම බෝලයක් තමයි ආසියානු කුසලන් තරඟාවලියේ දිල්ෂාන් මදුශංක මෙයාට විරාට් කොහලිට දැම්මේ. ඒ වගේ මේ බොහොම සැලසුම් සහගත ආක්‍රමණයක් තිබුණා. සැලසුම් සහගත පන්දු යැවීමක් තිබුණා. ඒ වගේම ෆීල්ඩ් එක ඉතාම හොඳට ෆීල් කරා. කවුරක්වත් කැච් අත් කරේ නැහැ. එන හැම බෝලෙම අල්ලගත්තා. ඒ වගේ එකයි මම කියන්නේ මේක මේ බොහොම දක්ෂ වෘත්තීමය මට්ටමේ ක්‍රීඩාවක් තමයි අපි දැක්කේ. ඒක නිසා තමයි මම කියන්නේ මේක මේ බොහොම දක්ෂ වෛද්‍යවරු කණ්ඩායමක් ශල්‍යාගාරයකට ගිහිල්ලා කිසිම අත්තරදීමකින් තොරව මේක කරපු සාර්ථක සත්කමක් හැටියට. ඔකට ඉංග්‍රීසියෙන් කියනවා ක්ලිනිකල් ක්‍රිකට් කියලා. Right. Shehan, is there anything that you would like to add? His description was spot on. It was a clinical performance. We kind of got a bit worried towards the end, but I think we had it under control. Especially having Manind Hasaranga and Mahesh Theekshana bowl in those last 5 overs. Theekshana, of course, he went for a bit of runs, but we kept chipping away, and at that point, Max O'Dowd had nothing to lose. He was just going for hell for leather. So I think
ultimately, again, like Daminda was talking about, ultimately the batting, we can take a lot of good things from the batting performance, especially Kusal Mendes kind of like manage the innings, and have a player like Charit come and bat. Not yet his best, still 31 months, and he's burden to some to take on when Nisanka was out early. Those are good things that I think Sri Lanka can take into the next match. And losing your your premier fast bowlers, so close to the World Cup, Bindra Fernando and Lair Kumar haven't played a lot of cricket recently, so for them to come in and step up, I mean, there was a little anxiety in the last over, shades of the World Cup. I think it was a little more than that. But he did well. He kept his cool, and I mean, we don't have a full strength team, but I think there's some good things that we can take from this match going forward. Right. අපි ඊළඟ ප්‍රශ්නෙට යන්න කලින් අපේ ප්‍රේක්ෂකයන්ට මතක් කරන්න කැමති අදහස් තියෙනවා නම් ගැටලු තියෙනවා නම් අපේ ප්‍රවීණ මාධ්‍යවේදීන් දෙපළගෙන් අහන්න දැනගන්න අපිත් එක්ක ෂෙයා කරන්න YouTube Facebook Instagram ගිණුම් හරහා දාමින්ද මම ආයෙත් එනවා තවත් ප්‍රශ්නයක් එක්ක අපි පහුගිය සාකච්ඡාවේදී කතා වුණා මේ පිච් එකේ good score එකක් කියන්නේ කොයි වගේද කියලා. එතකොට දාමින්ද කිව්වා 175ක් වගේ ගානකට යනවා නම් තමයි අපිට හොඳ කියලා. ඒ වුණාට අද post match conference එකේදී දසුන් ශානක කියනවා අද score එක ගැන එයා සතුටුදායකයි කියලා. මොකද්ද මේ වෙනස? දසුන් අද score එක සතුටුදායකයි කියලා කියන්නේ අපි පළවෙනි ඕවර් පහේ කියන්නේ සාමාන්‍යයෙන් 20 තරංගයක පළවෙනි ඕවර් 6 හරිම තීරණාත්මකයි. පළවෙනි ඕවර් 6ට ඒක ප්‍රහාරාත්මක ඕවර් එහෙම නැත්නම් මේ පවර් ප්ලේ කියලා කියන්නේ පළවෙනි ඕවර් 6. පළවෙනි ඕවර් 6 දී ඕනම කණ්ඩායමක් බලන්නේ විකට් එකක් දෙකක් ගියත් ලකුණු 60ක් 70ක් විතර වගේ බෝඩ් එකට දාගන්න පළවෙනි ඕවර් 6 දී. මොකද මේ වෙලාවේ ටීම් ප්ලේයර්ස්ලා ඇතුලේ ඉන්නේ ලයින් එක ඇතුලේ ඉන්නේ. ඒගොල්ලන්ගේ ඔලු ටූටින් ගහලා ලකුණු 60 65ක් 70ක් විතර ගානක් බෝඩ් එකට දාගන්න තමයි ඕන කෙනෙක් බලන්නේ. නමුත් අපේ කීයද පළවෙනි ඕවර් එක හැදුවා ලකුණු 36යි. ඉතින් ඒ ලකුණු 36 කියන්නේ හොඳටම මදි. ඒ තත්ත්වයේ හැටියට අපිට 162 සතුටුදායක ලකුණු සංඛ්‍යාවක්. හැබැයි අපේ නියම සැලසුම් වලට ගියා නම් අපි පළවෙනි ඕවර 6 දී ඕවර 6 දී කියන්නේ ලකුණු 10 කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඒක 6 1යි 4 1යි. නැත්නම් 4 2යි ලකුණු 1 2යි හරි ලකුණු 2යි හරි. එහෙමයි ලකුණු 10 එන්නේ. එතකොට පළවෙනි ඕවර 6 දී ලකුණු 10ක් ගහනවා කියන එක ලොකු වැඩක් නෙවෙයි. මේ ඉතින් ඒ විදිහට ගියා නම් පළවෙනි ඕවරේදී ලකුණු 6 ලකුණු 60ක් විතර තිබුණා. අපිට ලකුණු 180 විතර යාමේ අවස්ථාවක් තිබුණා. නමුත් හිටපු අද 162 සතුටුදායකයි කියන එක තමයි දසුන් ශානක කිව්වේ. හරි. නියම සැලසුම කියලා අදහස් කරන්නේ මොකක්ද? නියම සැලසුම තමයි සාමාන්‍ය වශයෙන් අපි මැච් එකකට යනවා නම් අපි 20 තරගයකට යනවා නම් අපි යන්න ඕනේ හැම මැච් එකකදීම ලකුණු 180 එහා පැති ඉලක්කයකට. මොකද ඒක තමයි ඊටම ආරක්ෂාකාරී සීමාව. ලකුණු 180 මෙහා පැත්තේ ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒක දිනන්න පුළුවන්, පරදින්නත් පුළුවන්. නමුත් සාමාන්‍ය වශයෙන් ලකුණු 180ක් ගහනවා කියන්නේ 20 මැච් එක අර පොඩි විශ්වාසනීයත්වයක් තියෙනවා, කොන්ෆිඩන්ට් එකක් තියෙනවා, එකක් දිනම සාක්කුවේ දාගෙන බෝල් කරන්න පුළුවන් වගේ. අන්න එහෙම එකක් තියෙනවා. All right. I'd like to remind our viewers to send in your questions, thoughts you might like to share with us. We will move on to our next questions. I would like to present this to Shehan. How do you assess Sri Lanka's performance in the group stage, and how do you see Sri Lanka performing in the next round now? We saw after that first game there was a lot of talk about how Sri Lanka likes to do things the hard way. Same story in the Asia Cup, losing the first match really badly and then coming back to win the tournament. So I mean, you'd like to think that the cricketers, they would have rather won the first match and not had this kind of pressure going into the last game against Netherlands. But I think again we are seeing for one the fight, especially when there's so much uncertainty about how we'd bounce back from that first game. We did well, we kind of assessed the situations well, and we played through it. We saw it today also. We had a slow start, but we kind of picked up the pace when we needed to. We had the wickets to do that also, which is very important, and we had the batsmen to provide that firepower.
And we are seeing the value of having two players like Pathum Nissanka and Kusal Mendis at the top, because they are creating that platform for the batters later on, the power hitters later on to take advantage of and increase the scoring. So that's one. I think that's one area that we can be happy about. Sri Lanka can be happy about, is just knowing that Pathum Nissanka and Kusal Mendis are in the runs. We'd obviously like to see a bit more from the middle order. There's been bit part contributions, but again, to see Asalanka coming in and scoring the 30 was really good. And as for the bowling, Wanindu Hasaranga, we are seeing the best of Wanindu Hasaranga again. Mahesh Tikshna is also doing a really good job. In conditions traditionally that don't help spinners so much, he's doing really well. And again, just to see that these two fast bowlers, while they are not at the quality of the bowlers that we have lost, that they're coming in, they're able to provide some sort of a support. I think that's something that we can be encouraged by going to the next round. Obviously, the competition in the next round is going to be a lot higher. So I think bowlers like Dushmantha, they are the difference between maybe us winning 2 games in the Super 12, maybe winning 3 or 4 games. But it is what it is. We have to deal with these injury issues. But I think we can be confident going to the next round that at least we have some sort of a platform for us, and something that we can, some sort of a game plan that we have in the team which we can carry forward into the next round. So that brings me to the next question. These injuries, especially for our fast bowlers, they're becoming a concern. How do we manage this, or how can this be addressed? This is a question for the both of you. Daminda, if you go first. වේග පන්දියාවන්ට තියෙන ආබාධ වලට ලක් වෙන එක. මෙහෙම එකක් තියෙනවා. වේග පන්දියාවන් දැන් අපි ඇත්තටම ආපහු හැරලා බැලුවොත් අපේ 1980 ගණන් වල විතර වගේ අපිට හිටපු වේග පන්දියාවන්. රමේෂ් රත්නායක, අසන්ත ඩිමෙල්, රවි රත්නායක, විනෝජන් වගේ අය. ඒගොල්ලන්ට මේ තරම් දරුණු විදිහට ආබාධ තිබුණේ නැහැ. උතන හේතු දෙකක් තියෙනවා. එකක් ඒගොල්ලන් අද කාලේ වගේ එක දිගට ක්‍රීඩා ගොඩක් තරඟ සෙල්ලම් කරේ නැහැ. ඒගොල්ලන්ට හොඳ විවේකයක් තිබුණා. එක තරඟාවලියක ඉඳලා ඊළඟ තරඟාවට යනකොට යාත්‍රා වාරේ හොඳ විවේකයක් තිබුණා. යම් කිසි විදිහක ආබාධයක් තිබුණා වුණත් ඒ ආබාධය සුව වෙලා ඊළඟ තරඟාවට කාලයක් තිබ්බා. නමුත් දැන් ඉන්න ක්‍රිකට් ක්‍රීඩකයන්ට එහෙම නැහැ. මේගොල්ලෝ හැමෝම හරියට නිකන් මේ බ්‍රොයිලර් කුකුළු වගේ. මොකද මේ ඒගොල්ලන්ව හැමතිස්සෙම හැම ටූර්නමන්ට් එකකටම ඒගොල්ලන්ට කතා කරනවා. ඒගොල්ලෝ යනවා. ගල් නිසා යනවා. හැබැයි එකෙන් වෙන්නේ තමුන්ගේ ශරීරයකට දරා ගන්න බැරි තරම් බරක් ඒගොල්ලන් උසුලනවා. විශේෂයෙන් වේග පන්දියාවන්න. මොකද වේග පන්දියාවන්න අපේ දක පන්දියාවන්නට වඩා වේග පන්දියාවන්ට ආබාධ වෙනවා වැඩි. මොකද ඒගොල්ලන් ප්‍රමාණය දුවනවා. අනිත් එක ඒගොල්ලන් ඇවිල්ලා කකුල වේගෙන් පිටණීට ගහනවා බෝලේ යවන්න ඉස්සෙල්ලා. ඉතින් ඒක හින්දා එක්කෝ කකුලේ මස් පිඩුවක් මොකක් හරි වෙනවා. එහෙම නැත්නම් ඒක පිට කොන්දට අනියම් ආකාරයකින් බලපානවා. ඉතින් ඔන්න ඒ නිසා. ඉතින් මේක අපිට මේක පාලනය කරගන්න පුළුවන් එකම එක විදිහයි මම දකින්නේ. ඒ තමයි අපිට ඉන්න ඕනේ හොඳ මට්ටමේ වේග පන්දියාවන 6 දිනක් විතර. දැන් වාසනාවට දැන් මේ වෙලාවේ ඒක තියෙනවා. දැන් අපි දන්නවා කසුන් රාජිත දැන් දුෂ්මන්ත චමිරට කසුන් රාජිත ඔස්ට්‍රේලියාවට යන්න ඉන්නවා. දැන් ඔස්ට්‍රේලියා බිනර් ෆර්නැන්ඩෝ කලින් ගියා. ඒතකොට මේ වේග පන්දියාවන 5ක් 6ක් 7ක් විතර වගේ අපේ අතපෝනමායේ හැමතිස්සෙම ඉන්නවා නම් අපිට පුළුවන් වෙනවා එක්කෙනෙක් තුවාල වුණාම ඊළඟ එක්කෙනා වෙතට දාන්න. ඔකට මම හොඳ උදාහරණයක් දෙන්න. කවුරු හැරලා බලුවොත් එහෙම මේ 80 ගණන් වල මැද හරිය වෙස්ට් ඉන්ඩීස් ටීම් එකට හිටියා බෝල් ෆාස්ට් බෝලර්ස් 4 දෙනෙක්. 4 දෙනා 6 දෙනෙක් විතර හිටියා. හැමෝම ඔය 4 දෙනෙක් තමයි මැච් එකට ගහන්නේ. හැබැයි 4 දෙනාම එකට විකට් ගන්න. හැම මැච් එකෙම දෙන්නයි ගන්න. අද දෙන්නෙක් ඊළඟ දවසේ ඊළඟ දෙන්නෙක් එක්කෝ මයිකල් හෝල්ඩින් ජොයල් ගාන අද ගන්නවා ඊළඟ මැච් එකේ ඇන්ඩි රොබර්ට්ස්යි මැල්කම් මාෂුයි. ඒ වගේ. එහෙම මේ අපේ දැනට තියෙන ආබාධ තත්ත්වය අපිට පාලනය කරගන්න පුළුවන් හොඳම විදිහ තමයි අපි වේග පන්දියාවන්නෝ 6 දිනක් 8 දිනක් විතර සංචිතයක් පවත්වාගෙන යන ස්ථාවර සංචිතයක්. ඉතින් අපිට නැත්තේ නැහැ. ඒගොල්ලන් දැන් තව මේ උතර නැති තව හොඳ වේග පන්දියාවන්න විශ්ව ෆර්නැන්ඩෝ ඉන්නවා. ඒගොල්ලන් උතර නැහැ. ඉතින් එහෙම අය ඉන්නවා. ඉතින් මේගොල්ලන්ව අපි මං හිතන්නේ ක්‍රිකට් පාලක මණ්ඩලය දැනට ඊටාම හොඳ දේවල් ටිකක් කරනවා. මොකද මේගොල්ලන්ව හරියට මැනේජ් කරනවා වගේම අනිත් අයන්ටත් මේ පහසුකම් දීලා ඒගොල්ලන් එක තියාගෙන ඉන්නවා. ඒ නිසා තමයි අපිට දෙන්නේ තුවාල වෙච්ච වෙලාවට ටක් ගාලා දෙන්නේ කැවා ගන්න පුළුවන් නේ. ඉතින් ඒක තමයි අපිට දැන් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඔය එකම කියන්න ඕන මේ ක්‍රීඩකයන්ගේ කැපවීමක් තියෙන්න ඕනේ. ඒකත් අවශ්‍යයි. Shehan, what do you say? Yeah, I think we need
a good stock of fast bowlers, especially in a tournament like this where we've lost the two best bowlers. Who do we have next to replace? So I think if you build a good stock of quality fast bowlers, then you're kind of mitigating the damage you have when you suddenly lose bowlers like this. But I also feel that to some extent there's a deeper issue that we have. If you talk to some of the club coaches, also you see that fast bowlers don't get as many overs in club cricket as spin bowlers do. Right. And that's mainly because the pitches are tailored towards spinners. So there's no assistance for fast bowlers, so naturally you're going to bring on a spinner quite early in a match. And yes, in T20 cricket you're only bowling 4 overs, but bowler needs that conditioning over a period of time. That helps the fitness, and that I think is something that we need to look at as a broader issue. Maybe find a way where we can accommodate more fast bowling in club cricket, and maybe that's one way that we can resolve this issue. But again, that's something that will take a lot of time. I think the immediate solution is really to just find some good young bowlers. We have the high performance center that's kind of bridging the gap between the national team and the club level. So maybe focus more on helping those fast bowlers develop a sort of fitness that maybe will reduce the frequency in injuries. And also we are finding new technologies where they can assess when a bowler might get injured. So maybe bring all of that in and make sure that we can have these fast bowlers play as much as possible. I'd like to add to that with a question from our audience. Anuja Basnayaka feels that our fast bowling department is weak, and he's also bringing into question the role of a fast bowling coach. Do you feel fast bowlers are weak, Daminda? Not at all. Why do you say so? මෙහෙමයි. ඕක අපිට හුඟක් වෙලාවට දැනෙන්නේ කවුරු හරි ක්‍රීඩකෙක් තුවාල වුණාම එයාගේ හොඳට සෙල්ලම් කරන ක්‍රීඩකෙක් කවුරු හරි කෙනෙක් තුවාල වුණාම දැන් නිකන් බලන්න මෙන්න මේ පහුගිය මාර්තු මාසෙ ඉඳලා දුෂ්මන්ත කැමරේ මැච් කීයක් ගැහුවා. එතකොට එයාට කිව්වේ ඔයාගේ ආබාධය සනීප කරගෙන සූදානම් වෙන්න කියලා එයාව ඉස්සෙල්ලම සූදානම් කරේ ආසියානු කුසලාන තරගාලෙට. එයාට ඒක සෙල්ලම් කරන්න බැරි වුණා. හැබැයි අපි ආසියානු කුසලාන දෙන්න. අපිට පාස් බෝල් ඩිපාර්ට්මන්ට් එක දුර්වලව තියාගෙන ආසියානු කුසලාන දිනන්න බැහැ. අපිට විශේෂයෙන්ම එතන ආසියානු කුසලාන දිනන්න අපිට හුඟක් ආධාර වුණේ අපේ තරුණ පන්දු යවන්න. මොකද ඩිල්ෂාන් මදුශංක සහ ප්‍රමෝද් මදුශාන් ඒ දෙන්නම දැන් උතන අද මැච් එකේ ප්‍රමෝද් මදුශාන් ගැහුවේ නැහැ. ඒ වෙන දැන් උතන විනුර ෆර්නෑන්ඩෝ ආවේ ලහිරු කුමාරා දුෂ්මන්ත චාමීර වෙනකොට විනුර ෆර්නෑන්ඩෝ ආවේ අනිත් වමත් එක පන්දු යන්න ඒ වරයිටි එක ගේන්න. අතන අපේ මේ ෆාස්ට් බෝලින් ඩිපාර්ට්මන්ට් එක දුර්වල නැහැ. අපිට තව ඉන්නවා අතන විශ්ව ෆර්නෑන්ඩෝ කියන ඉතාලම හොඳ මේ වමත් පන්දු යවන්නේ මේක පන්දු යවන්නේ. තව ක්‍රීඩකයෝ ඉන්නවා. වෙලා තියෙන්නේ දැන් එක කාලෙකදී මේ 3-4 දෙනෙක් highlight වෙනවා තව 3-4 දෙනෙක් තුවාල වෙලා පැත්තකට වෙලා ඉන්නවා. දැන් ටිකක් මම අහන්නේ දැන් අපිට කාට හරි මතකයක් තියනවාද අපේ ලංකාවේ ඉන්න හොඳම T20 ඕපනර්ස් දෙන්න උතර ඉන්නවද කියලා? නෑ. උතර නෑ. ඒ දෙන්නම ආබදලා ගෙදර ඉන්නේ. එක්කෙනෙක් අවිෂ්ක ෆර්නෑන්ඩෝ අනිත් එක්කෙනා කුසල් ජනිත් පෙරේරා. ඒ දෙන්නම දැනට ආබාධ වලින් වෙලා ඉන්න නිසා සුවය ලැබෙමින් ඉන්න නිසා කණ්ඩායමේ නෑ. නමුත් හරිනම් ඒ දෙන්න උතර ඉන්න ඕනේ. අන්න ඒ වගේ මේ දුර්වල නෙමෙයි අපිට ඉතින් අර ඒ වෙලාවේ එදා දවසේ සෙල්ලම් කරන හැටියට එදා දවසේ අපේ තියෙන ප්‍රතිවාදීන් කණ්ඩායමේ හැටියට ඒක වෙනස් වෙනවා. All right. I'd like to remind our viewers to send in their questions, thoughts, comments that they'd like to share with us. And I'd like to go on to our next question. We are not quite sure of who our opponents will be, if I'm right. But how will it play out in the next round? What will the conditions be like in the next venue? Maybe you can answer that, Shehan? Yeah, so obviously we don't know if we are going to be in group 1 or group 2 in the next round. I think there isn't really a favorable group because all these teams are teams that deserve to be there. They're all quality teams. A lot of people are under the assumption that because we beat India and Pakistan in the UAE that somehow we'll be able to beat them in Australia. I mean, we need to remember that both those teams didn't have some of their top talent who are back for this World Cup. So I think regardless of where we end up, I think we're going to find it really difficult.
But again, we have the resources, we have the batsmen to face any bowling attack. We have two spinners who are, at least Vaninda Hasaranga is world class. Mahis Dixon is getting there. So I think regardless of where we end up, we have we'll be able to at least contest, give a good showing of put on a good performance, have a good showing. The conditions, of course, it's going to be a lot different to what we had in the UAE. So that's something that we're going to have to be prepared for. But I mean, some of these players have been in Australia before, they played cricket there, so they'll have some sort of an awareness of what to expect in the next round. හරි ඊළඟ ප්‍රශ්නෙට යන්න කලින් ප්‍රේක්ෂකයන්ට මතක් කරන්න කැමති ගැටලු තියෙනවා නම් අදහස් තියෙනවා නම් අපිත් එක්ක බෙදා ගන්න අපේ YouTube Facebook Instagram ගිණුම් හරහා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. දමින්දගෙන් ඊළඟට මම අහන්න යන්නේ වෙනස් ප්‍රශ්නයක්. දැන් පහුගිය දවස්වල සමාජ මාධ්‍යවල අපි දැක්ක පෝස්ට් එකක් ෂෙයා වෙනවා. පැතුම් නිශ්ශංක වගේ තරඟ දිනන ලකුණු අතරට එන ක්‍රීඩකයෝ ඉද්දී අපේ ක්‍රිකට් රසිකයෝ ස්පෙෂලි රසිකාවියෝ කැමති චාමික කරුණාරත්න වගේ ක්‍රීඩකයින්ට තමයි වැඩිපුර කියලා. ඒක ගැන අදහසක් කිව්වොත් කොහොමද? ඔක මේ වගේ මේ ඔය කතාවේ බොහොම මමත් ඔක දැක්කා. ඔය කතාවේ බොහොම බරපතල යමක් තියෙනවා. ඒ කියන්නේ නිකන් ඔය එක අදහසක් වුණාට ඔය අදහස ඇතුලේ බොහොම මේ ගැඹුරු කතා දෙකක් තියෙනවා. එකක් තමයි ඔය අදහස පළ කරපු කෙනා කවුරු හෝ වේවා මේ ක්‍රීඩකයන් දෙන්නව හරියට වඳුරගෙන තියෙනවා. ඒ කියන්නේ පැතුම් නිස්සංක හරියටම මේ වගේ චාමික කරුණාන්ත හරියට මේ වගේ. ඕක මේ දැන් සාමාන්‍යයෙන් අපි කණ්ඩායමක් ගත්තම කණ්ඩායමේ 11 දෙනාම පිටිකරුව වෙන්නෙත් නැහැ, පන්දු යවන්න වෙන්නෙත් නැහැ. කඩු රකින්න එකනා ඉන්නේ. ඒතර අනිත් අය පිටිකරුව 7 දෙනා බොහෝ වෙලාවට 7 විදියක්. එකම විදිය නෙවෙයි. දැන් උදාහරණයකට ඔතන කුසල් මෙන්ඩිස් වයි පැතුම් නිස්සංක වයි ඕපනර්ස්ලා හැටියට දාලා තියෙන හේතුව තමයි කුසල් මෙන්ඩිස් කිසිම තර්කයක් නැහැ. කුසල් මෙන්ඩිස් අපිට එන්න හොඳම පිටිකරුව මෙතනදී. එතකොට ඒ නිසා එයාට දෙනවා අපි ඕවර් 20ම සෙල්ලම් කරන්න. ඒ අත්වාරේ පැතුම් නිස්සංකව දාලා තියෙනවා. එයාට තියෙන්නේ ඕවර් 20 ගහන්න. මොකද එයාට තියෙන්නේ අර ඉනිම රඳවාගෙන එක පැත්තකින් විකට් කඩාගෙන ගියොතින් එහෙම කඩු වැටිගෙන ගියොතින් පැතුම් නිස්සංක එහා පැත්තේ ඉන්නවා. දැන් අද බලන්න අද ඉනිමේ එකේ නෙදර්ලන්ඩ් ඕපනර් දැන් අනිත් පැත්තෙන් දිගටම ගිහිල්ලා විකට් 9ක් යනකම් ගියා. හැබැයි නෙදර්ලන්ඩ් ඕපනර් not out. අන්තිමේ ලාස්ට් ඕවර් එකේදී හයියෙන් ගැහුවෙත් එයාම තමයි. මට ඒක නම එකපාරට මතක මැක්ස් ඩාවන්. හරි අන්න ඒ වගේ. ඔය හැම පිටිකරුවෝ 7 දෙනෙක් හිටියට 7 දෙනෙක් 9 දෙනෙක් විතර ඉන්නවා. ඒගොල්ලන්ට තියෙනවා එක එක ඒ කියන්නේ තරඟයේ එක එක තත්ත්වයන් වලදී ඒගොල්ලන් ඒ රෝල් එක ඒගොල්ලන්ගේ වගකීම් බාර ගන්න විදිය වෙනස්. ඉතින් ඔය පැතුම් නිස්සංකයි චාමික කරුණාරත්න කියන්නේ ඔන්න ඔය වගේ. දැන් චාමික කරුණාරත්න කියන්නේ ඕන වෙලාවක බෝලේ ලයින් එකෙන් එළියට ගහන්න පුළුවන් කෙනෙක්. එයා බෝල් කරන විතරක් නෙමෙයි. අනිත් එක එයා බෝල් කරද්දී වුණත් එයා සමහර වෙලාවට මේ සම්මත වේග පන්දියවන්නේ නොකරන මේ එක එක මේ ඔය පරීක්ෂණ වැඩ කරනවා. ඒක සම්මත වේග පන්දිය නොකරන වැඩ කරනවා. ඉතින් ඒක වටිනවා. ඒක ඕන වෙනවා. ඉතින් දැන් අපි 96 ලෝකෝසලන කණ්ඩායම ගත්තොත් එimhe සනත් ජයසූරිය රමේෂ් කළුවිතරණය ගහුව එක විදිහකට. හැමෝම කැමති සනත්ට. හැබැයි හෂාන් තිලකටත් මැච් දිනලා තියෙනවා. මැච් දිනලා තියෙනවා. හොඳම උදාහරණය මේ දිල්ලි මැච් එක. ඒ වගේ එක තමයි ඒ කියන්නේ ස්ථාවර ක්‍රීඩකයෝ ඉන්නවා. ඒගොල්ලන් එක විදිහකට ලකුණු ට්‍රස් කරන්නේ. දැන් අපි ඔයගොල්ලන්ට කියනවා ඉංග්‍රීසි කියනවා ෆ්ලෑෂි ප්‍රෙස්ලා කියලා. ඒකන ආව දඩි බිඩි ගාලා පාරවල් 3-4ක් ගැව්වා. අහේ පාර දෙකක් එළියට ගියා අවුට්ලා ගියා. හැබැයි ඒගොල්ලෝ බෝල නැස්ති කරන්නේ නැහැ. ඉතින් එහෙම තමයි. ඒ කතන්දරේ හරි මොකද මේ ක්‍රීඩකයන් දෙන්න හරියටම අඳුරගෙන තමයි ඒක කියලා තියෙන්නේ. හරි. We will be going to our final question from the audience, that is our fans want to know if there is an update to Pathum Nissanka's injury. Would you know anything about it as we speak? I think it was a groin injury. Again, we don't know the extent just yet. I don't think even the team would know at the moment. Again, a bit concerning. If what is the impact going to be like if we lose out? I mean, that stability that Daminda was talking about from a batsman who can bat the entire innings. And if you saw in the last game against the UAE, a lot of people talk about the fact that he doesn't score quickly, right? But I think that's his role, and his role is to hold the innings together when there is especially in a situation like we were that day.
and he did a really good job of that. And it's not like he can't up the scoring when he needs to. He has that ability. He does it in some interesting ways sometimes, like the shot where he fell over and his boot came off. So I mean, he's also been our best T20 batsman, ranking wise. So I mean, that in itself tells you what kind of an impact not having him will have on the team. And I don't think we have any other batsman except Ashin Bandara who can't play that role. So will we have to take another batsman from Sri Lanka? We still don't know. But yeah, it's definitely a concern if Pathum Nissanka is not available. චුට්ටක් එකතු කරන්න ෂෙහන් කිප් දෙයට පැතුම් නිසාක ගැන පිටිකරුවෙක් නිසාත් බොහෝ වෙලාවට පිටණි හුඟක් ඈත මේ පන්දු රකින ක්‍රීඩකයෙක් නිසාත් ඒ වගේ අය මේ අවදවලට ලක් වෙන අඩුයි. ඒගොල්ලන්ව ආබදල් ලක් කරන හුඟක් වෙලාවට වෙන්නේ බෝලේ පස්සේ රෝල ගිහිල්ලා ඔය වැටිලා ඔය මොකක් හරි දෙයක් වෙලා තමයි. ඉතින් ඔය මේ ග්‍රොයින් ඉන්ජරි එකක් කියන එක ඒ තරම්ම බරපතලට දුරට යයි කියලා අපි හිතන්නේ නැහැ. අපි හිතනවා එහෙම නොවේවා කියලා. ඒක වෙන්නත් පුළුවන්. ඒක නැහැ කියන්න බෑ. යම් කිසි විදිහකින් එහෙම වුණොත් මම හිතන්නේ අපිට දැනට මේ කණ්ඩායමේ ඉන්න හොඳම ආදේශකයෙක් තමයි චරිත අසලංක. චරිත අසලංකට ඔය බැටිං ලයින් අප් එකේ ඕනම තරක ගහන්න පුළුවන් කෙනෙක්. ඉතින් එතකොට අපිට තියෙන්නේ චරිත කෙලිම උඩට ගෙනාවම එතන හැදෙනවා කුසල් මෙන්ඩිස් එක්ක මේ වමත් දකුණත් සංයෝගයක්. ඒක බොහොම අමාරුයි මේ ප්‍රතිවාදී කැප්ටන් කෙනෙකුට. ඉතින් අපිට එතන තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි. දැන් අපිට කියන්න බෑ. දැන් මෙයා මේක නිසා එළියට ගියොත් අපිට අවාසිය නේද කියලා නෑ. එහෙම වෙන්නේ නෑ. දැන් උදාහරණයකට මානස් ලැබුෂන් ගන්න. මානස් ලැබුෂන් කියන්නේ කොවිඩ් රිප්ලේස්මන්ට් හැටියට ඔස්ට්‍රේලියානු ටීම් එකට ආපු කෙනෙක්. අන්තිම මොකද උනේ? එයා ඔස්ට්‍රේලියානු කණ්ඩායම ඇතුලේ එයාගේ තන තහවුරු කරගත්තා. ඒ වගේම තමයි ඩිල්ෂාන්. ඩිල්ෂාන් ඉස්සෙල්ල ශ්‍රී ලංකාවේ නම්බර 6 ඩිල්ෂාන්. නමුත් එයා මට කැරියට එක පාකිස්තාන සංචාරයකදී එයා මේ ඉනිම ආරම්භ කරන්න ගත්තා. එතනින් තමයි සනත් ජයසූරියත් එහෙමයි. සනත් ජයසූරිය පළවෙනි 50 ගාන්නේ අංක 6 පිටිකරුවෙක් හැටියට. 1994 එයා මැච් 50ක් විතර 51ක් ගහලා තිබුණේ නැහැ. නමුත් එයා සාර්ථක වෙන්නේ ආරම්භක පිටිකරුවෙක් වුණාට පස්සේ. ඉතින් අපි කොහොමද දන්නේ ඊළඟට මෙයා වෙනකොට ඊළඟට එන පිටිකරුව ඇවිල්ලා එතන එලිලා හිටියොත් එහෙම මෙයාටත් සමානට ප්ලේස් එක නැති වෙන්න පුළුවන්. එහෙම දෙයක් තියෙනවා. All right. I think that will be all the questions we are able to take today. And with that, we will be concluding our ICC T20 World Cup post-match discussion brought to you by HNB. But stay tuned to Lankadeepa, Daily Mirror and Tamil Mirror Online as we bring you the very latest from Australia. Until we meet you with our next post-match discussion, have a very pleasant afternoon.